ආයුබෝවන්, අද අපට ඇවිල්ලා තියෙනවා නවරත්න මොබයිල් එකට ලැප්ටොප් එකක්. කස්ටමර් කිව්වේ චාජර් එකට ලැප්ටොප් එක ප්ලග් කරපු ගමන් චාජර් එකේ ලයිට් එක ඔෆ් වෙනවා කියලා. මේ විදිහට චාජර් එක ඔෆ් වෙනවා. එතකොට මේ ලැප්ටොප් එකේ අපි දන්නවා ෂෝට් එකක් තියෙනවා ඇති අනිවාර්යයෙන්ම. අපි බලනකොට ලැප්ටොප් එකේ 19 power rail එක ෂෝට් එකක් තිබ්බා. මේ විදිහට අපිට ඒ ෂෝට් එක ඩිටෙක්ට් වුණා. ෂෝට් එක තිබුණ ස්ථානය අපි මේ විදිහට අඳුරගත්තා. මෙන්න මේ වගේ කැපසිටර් එකක මේ තියෙන කැපසිටර් එකක්. කැපසිටර් එකේ තමයි ෂෝට් එක තිබ්බේ. ඊට පස්සේ අපි කැපසිටර් එක අයින් කළා. කැපසිටර් එක රිප්ලේස් කළා. ලැප්ටොප් එක තිබ්බ විදිහටම ආපහු හරියට හදාගත්තා. ඔයාලටත් ඔයාලගේ ෆෝන් එකක් හරි ලැප්ටොප් එකක් හරි විශ්වාසනීය විදිහට අලුත්වැඩියා කරගන්න ඕන නම් එන්න නවරත්න මොබයිල් පුස්සල්ලාව බ්‍රාන්ච් එකට හරි නවරත්න මොබයිල් නව කඩදොර බ්‍රාන්ච් එකට හරි. ඔයාගේ ෆෝන් එක හරි ලැප් එක හරි one day service, ඒ කියන්නේ එක දවසින් රිපෙයාර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කලින් ඇපොයින්ට්මන්ට් එකක් දාලා තිබ්බොත් ඔයාට ඇවිල්ලා ඉඳලා ඒ වෙලාවෙම වුණත් ඔයාගේ ලැප්ටොප් එක හරි ෆෝන් එක හරි රිපෙයාර් කරගෙන ඉතා කෙටි කාලයක් ඇතුළත අරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට ඔයාගේ ඉස්සරහම වුණත් අපි රිපෙයාර් එක කරනවා බලාගෙන ඉන්න පුළුවන්. පහසුකම් අපි සලසලා දීලා තියෙනවා. අපි නවරත්න මොබයිල් පුස්සල්ලාව 071 24 34 115..